මං කලින් කිව්වා අපිට තියෙන විශිෂ්ට පරිසරයක් කියලා. ඒ විශිෂ්ට පරිසරයේ තමයි අපි ගෙවත්ත පිහිටලා තියෙන්නේ. එතකොට අපි මේ ගෙවත්තෙන් වැඩ ගන්නකොට අපි අපේ ජීවන රටාවට වසවිසෙන් තොරව ගෙවත්ත පවත්වාගෙන යා යුතු වෙනවා. ඉතින් වසවිසෙන් තොරව ගෙවත්ත පවත්වාගෙන යනකොට අපිට ඊළඟට එන අභියෝගයක් තමයි අපගේ දිනෙදා භාවිතා කරන ගෙවත්තෙන් ගන්න පළතුරු ටික ඉදවා ගන්න කොහොමද කියන එක පිළිබඳව වසවිස නැතුව. අපිට කඩෙන් පළතුරු ගත්තොත් එහෙම ඒ පළතුරු ඉදවීම සඳහා රසායනික ද්‍රව්‍ය භාවිතා කරනවා. අපිට මේ රසායනික ද්‍රව්‍ය ගත්තාම මේ රසායනික ද්‍රව්‍ය වල උපදෙස් දීලා තියෙන්නේ ලේබලේ එම රසායනික ද්‍රව්‍ය ඒ පළතුරු වල ආලේප කරන්න එපා කියන එක. ඒ ආලේප කරන්න නැතුව ඒ සඳහා දූපායනය කරලා එයින් හට ගන්නා වාෂ්ප වලින් තමයි පළතුරු ඉදව ගන්න කියලා තියෙන්නේ. නමුත් අද පහසුව තකා වෙලෙන්දන් සහ ගොවීන් ඒ රසායනික ද්‍රව්‍ය ඍජුවම පළතුරු වලට පතිත කරලා තමයි ඉදවන්නේ දවසකින් දෙකකින්. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ විස්මිත ඉදවීමේ ක්‍රමයක්. අපේ මේ පළතුරු වට්ටිය තියෙනවා. මේ පළතුරු වට්ටිය අපිට දැක ගන්න පුළුවන් ගස් ලබු ගෙඩියක්. මේ ගස් ලබු ගෙඩිය ස්වභාවිකව ඉදවගත්තු ස්වභාවිකව ඉදෙන ක්‍රමවේදයට අනුව අපි ඉදවගත්තු ගස් ලබු ගෙඩියක් ස්වභාවික ඉදෙන ක්‍රමවේදය අපි ඉක්මන් කරලා තියෙනවා මේ ගස් ලබු ගෙඩිය ඉදවා ගන්නකොට. අන්න ඒ ගස් ලබු ගෙඩිය ඉදවා ගැනීමේ රහස ඔබට කියලා දෙන්න තමයි මම අද සූදානම් වෙන්නේ. මේ තියෙන්නේ ගහෙන් කඩාගත්තු මගේ ගහෙන් කඩාගත්තු ඉදිච්ච බාගෙට ඉදුණු ගස් ලබු ගෙඩියක්. අපි සාමාන්‍යයෙන් ගස් ලබු ගෙඩියක් කඩනකොට මේ වගේ ඉරිවල ලා පැහැ හටගෙන තියෙන ඕන ගස් ලබු ගෙඩිය ගහෙන් කඩා ගන්නකොට මේ වගේ යන්තම් පාට වෙලා තිබුණා නම් ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ අපි මේ ගස් ලබු ගෙඩිය මම අතට කඩාගත්තු ගස් ලබු ගෙඩියක් ඊළඟට මට මේ ගස් ලබු ගෙඩිය ඉදවන්න ඊළඟට අවශ්‍ය වෙන දේ තමයි පොඩි රෙදි කෑල්ලක් ඕනේ. මොකද මම මේ ගස් ලබු ගෙඩියට හදන්නේ කම්පනියක් ලබා දීලා දෙන්නයි හදන්නේ. ඊට පස්සේ අපි මේ ගස් ලබු ගෙඩියේ මෙන්න මේ නැට්ට හොන වැහෙන විදියට මේ විදියට මෙරිදි කැලක් අරගෙන පොතා ගන්නවා. ඊට පස්සේ අපි මෙහෙම යටපැත්ත හොඳට ඔතාගෙන ඒ කියන්නේ අපි මේකට කම්පනයක් ලබා දෙන්න හදන්නේ. එතකොට අපි මෙතන මේ තැලෙන්නේ නැති වෙන ගස් ලබු ගෙඩිය තැලෙන්නේ නැති වෙන්න තමයි මේක කරන්න හදන්නේ. ඒකයි මේ රිදි කැලක් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි පුළුවන් ගස් ලබු ගෙඩිය අරගෙන තැලෙන්නේ නැති තැනක මම මේක බිම මෙන්න මේ විදියට ගහනවා. මේක ගැහුවට පස්සේ මේ ගස් ලබු ගෙඩිය ඇතුලේ තියෙන ඇට සටසට ගාලා හෙල්ලෙනවා සද්ද ඇහෙන. එතකොට දැන් අපි ගස් ලබු ගෙඩිය ඉදවීම සඳහා ආරම්භය දෙන එක සූදානම් කරලා තියෙන්නේ. එතකොට මේකේ බීජ ගස් ලබු ගෙඩිය ඇතුලේ තියෙන බීජ ගස් ලබු ගෙඩියේ ඒ බැඳිලා තිබෙන රේණු වලින් ඉවත් වුණාට පස්සේ මේකේ ඉදවීමේ සඳහා ගස් ලබු ගෙඩිය නිකුත් කරනවා අදාළ රසායනික ද්‍රව්‍ය නිකුත් වෙනවා. ඊට පස්සේ මේ ගස් ලබු ගෙඩිය හෙට වෙනකොට ඉදෙනවා. අපිට කන්න පුළුවන් හෙට වෙනකොට අනිද්දා වෙනකොට අනිද්දායින් අනිදාස් දෙකක් විතර යනකොට හොඳටම ලෙල්ල කහ පාට වෙලා අපිට අර දැක්කා වගේ ගස් ලබු ගෙඩිය ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි මම මේ දවස් දෙකකට කලින් විතර මේ ක්‍රමවේදී යොදාගත්තු ගස් ලබු ගෙඩිය. මේක හොඳටම ඉදිලා තියෙනවා දැන්. මේ තියෙන්නේ අපි අද ඒ ක්‍රමවේදී යොදලා ඉදවන්න හදපු ගස් ලබු ගෙඩිය. එහෙමනම් අපි තවත් වැදගත් වීඩියෝවක් ඉසිවරයා YouTube නාලිකාව ඔස්සේ ඔබ හමුවට ගෙනෙන්නම්. එහෙමනම් ආයුබෝවන්. ඉසිවරයා YouTube නාලිකාවට subscribe කරලා එකතු වෙන්න. bell icon එක click කරලා තිබ්බොත් අපේ වීඩියෝ එකක් ඇතුළත් කරපු වහාම ඔබට පණිවිඩයක් ලැබෙවි. මේ වීඩියෝව share කරලා ඔබේ මිතුරනුත් දැනුවත් කරන්න.